කළු ධනවාදයේ හරි අපූරු සංසිද්ධියක් තියෙනවා. ඒ තමයි ලෝකේ මහා ධනවතුන් Taman අකමැති වුණත් ඔවුන් තව තවත් ධනවත් වීම නවත්ත ගන්න බෑ. ලෝකේ දැනට ඩොලර් බිලියන ප්‍රතියන් 2043 දෙනෙක් ඉන්නවා. ඔවුන් පහුගිය මාස 12ට තමන්ගේ ධනය වැඩි කරගත්ත ඩොලර් බිලියන 762කින්. ඒ කියන්නේ එක දවසකට ඩොලර් බිලියන 2කටත් වැඩි. ඒ ධනය ඇති ලෝකේ දුප්පත්කම සහ මුලින්ම තුරන් කරන්න. එක පාරක් නෙවෙයි, හත් පාරක්. ඇත් පවුරේ මීළඟ සමාජ ව්‍යවසායයි. රංජිත් ලොකුහපු ආරච්චි අවිස්සාවේල්ල. රංජිත් ලොකුහපු ආරච්චි අවිස්සාවේල්ල ප්‍රදේශයෙන් පැමිණි. මම වසර 15ක කාලයක් තිස්සේ මාධ්‍යවේදියෙක් විදිහට කටයුතු කළ පුවත්පත්වල ප්‍රධාන කර්තෘවරයෙක් විදිහට අවසාන වසර 10 මම සේවය කළා. 2014 දී මම ඒ වෘත්තියෙන් අයින් වුණා. ඊට පස්සේ මගේ පොඩි ව්‍යාපාරයක් කරන පාසල් දරුවන්ට සම්බන්ධ ව්‍යාපාරයක්. කාලාන්තරයක් තිස්සේ මගේ හිතේ තිබුණ දෙයක් තමයි මේ සෞඛ්‍ය පෝෂණ සහ පාරිසරික ප්‍රශ්න අපේ සමාජයේ ජනතාවට තියෙනවා. ඒක මල්පල ගන්නවන්න මට අවස්ථාවක් ආවේ නැහැ. ඇත්තරම මේ අවස්ථාවම මගේ එම සංකල්පය වැඩි දියුණු කරගන්න උතුමාලගෙන් සහභාගී බලාපොරොත්තු වෙනවා. සෞඛ්‍ය පෝෂණ හා පාරිසරික ව්‍යාපෘතියක් තමයි මම අන්නට බලාපොරොත්තු වෙන්නේ. ඔබතුමා මේ සංකල්පයක් හැටියට තමයි දැනට මේ කවයට ඉදිරිපත් කරන්නේ. දැනට මූලික අදහස මම මේ සම්බන්ධයෙන් ගොඩක් වැඩ කරලා තියෙනවා. දැනට මට ඉදිරිපත් කරන්න තියෙන්නේ මගේ සංකල්පයේ වාර්තාවක් මම සකස් කරලා තියෙනවා. මෙවැනි සංකල්පයකට යෑමට ඔබතුමාගේ තිබෙන හැපීම සහ පසුබිම මොකද්ද? මම මාධ්‍ය ජීවිතයේදී ලැබපු අත්දැකීම් තමයි මේ දරුවන්ට විශේෂයෙන්ම තියෙන සෞඛ්‍ය ප්‍රශ්න, පෝෂණ ප්‍රශ්න සහ රටේ සමස්තයක් හැටියට හැමෝටම තියෙන පාරිසරික ප්‍රශ්න තියෙනවා. ඒවා අඳුරගෙන මම වසර ගණනාවක් තිස්සේ ඒවා අධ්‍යයනය කරලා ඒවා අඳුරගෙන තියෙනවා. මම මේ හෙල්දි ලයිෆ් කියන මේ සංකල්පය මේක සංගරාවක් විදිහට ජනතාව අතර පත් කරන්න මගේ බලාපොරොත්තුවක් තියෙන්නේ. නමුත් මේක වෙළඳ පොලේ තියෙන තවත් එක සංගරාවක් නෙමෙයි. මේක සාමාන්‍ය පොදුවේ වෙළඳ පොලට යොමු කරන්නේ නැහැ. මේක සංකල්පයක්, මේක ව්‍යාපෘතියක්. මේ ඒ ව්‍යාපෘතියට අරමුදල් රැස් කර ගැනීම වෙනුවෙන් තමයි මම මේ සංගරාව ජනතාව අතර පත් කරන්නේ. පාසල් මට්ටමින් දේශන හරහා දෙමව්පියන් සහ දරුවන්ව දැනුවත් කිරීමක් කරලා ඒ අතරතුර අපේ සංග්‍රහය ඒගොල්ලන්ට මිලදී ගන්න බල කිරීමක් නෙමෙයි. අපේ සංග්‍රහයේ තවත් වැඩිදුර විස්තර තියෙනවා. කැමති කෙනෙකුට මේක ගන්න පුළුවන් කියන තැනට තමයි අපි යන්නේ. ඒ පාසල් මට්ටමින් ඊළඟට ආයතන විසින් කර්මාන්ත ශාලාවල තියෙනවා මේ ප්‍රශ්න අපි අඳුරගෙන තියෙනවා. ඒවත් පෝෂණ ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම මේ කෑම අපතේ දැමීම ගත්තත් ගෙවල් වලත් කර්මාන්ත ශාලාවලත් අද එක කර්මාන්ත ශාලාවකින් අපට කිව්වා අපි කලපු සමීක්ෂණයකින් දවසකට කෑම කිලෝ සහල් කිලෝ 10ක 10ක් 50ක් අතර ප්‍රමාණයක් අපතේ යනවා කියලා. ඉතින් මේක විශාල ප්‍රශ්නයක් අපට තියෙන මේ අපතේ දැමීම. මේක ගෙවල් වලත් සිද්ධ වෙනවා. දැන් ඔබතුමා මෙතනදී කරන්න යන්නේ මේ සංගරාවක්. ඔව්. ඒ සංගරාවක් කියන්නේ මේ සෞඛ්‍ය සහ පෝෂණ සහ පරිසර දායක වන එක සංගරාවක් ඉදිරිපත් කරන. ඒ සංගරාව තුල මොකුත් ලිපි තියෙනවා. ශේස්ත්‍ර ඔව් මේ ශේස්ත්‍ර අල්ලලා මේක කට්ටි ලියන මේ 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 තුන් ආක්මේදයට සම්බන්ධව. ඔව්. සෞඛ්‍යයට පෝෂණයට සහ පරිසරයට අදාළ ඔබතුමා දැන් පැහැදිලි කරපු ප්‍රශ්න පිළිබඳ මොකුත් ලිපි මේ සංග්‍රහ තුල පවතිනවා. ඔව්. ඒ තුලින් තමයි ඔබතුමා දකින්නේ මේක සමාජ ව්‍යවසායයක් හැටියට. ඔව්. ඒ දැන් මේකට ලිපි ලියන කට්ටිය කවුද? ලිපි ලියන්නේ වෛද්‍යවරු සහ මහජන පරීක්ෂක ඒ සෞඛ්‍ය සම්බන්ධයෙන් කටයුතු කරන අය. එමුණද පෝෂණ වේදීන් තවත් සමාජයේ මේ මේ ශේත්‍ර නියෝජනය කරන පිරිස් තමයි 75ක් 50ක් 75ක් මේකට ලිපි සම්පාදනය කරන වෛද්‍යවරු විශේෂයෙන්ම. ඒතර මේ සංග්‍රහව මිලදී ගන්න ඕනද?
මේ සංග්‍රහව මගේ ටීම් කණ්ඩායමක් මම හදනවා පුහුණු කරලා මේ කණ්ඩායමේ මම ලංකාවේ නගර 100ක් නියෝජනය වෙන්න කණ්ඩායමේ 500ක් දෙනා හදන්න තමයි මගේ ඉලක්කය තියෙන්නේ ආරම්භය 10 දිනකින් සමන්විත කණ්ඩායමක් හදනවා ඒ කණ්ඩායම පුහුණු කරලා ඒගොල්ලන්ට ප්‍රවර්ධන ටී-ෂර්ට් එකක් සහ කැප් එකක් ආදී සම්පාදනය කරලා ඒගොල්ලන්ව පුහුණු කරලා තමයි මේ සමාජ මේ ව්‍යාපෘතියට ඒගොල්ලෝ මේ සංගතව නොමිලේ දෙනවද නැත්නම් මිලකට නෑ නෑ සර් මේක රුපියල් 200ක් වාගේ මිලකට තමයි විකුණන්න සිද්ධ වෙන්නේ මොකද මේ නිෂ්පාදන මේක ෆෝකල පිටු 100ක මේ මේ මැගසින් එක එතකොට මේක රුපියල් 85ක් විතර වාගේ මේ මිලක් වෙනවා මේකේ කොස්ට් එක හැටියට ඉතින් රුපියල් 200ක් වාගේ මිලකට මේක අලෙවි කරන්න පුළුවන් ආයෝජනය කොච්චර බලාපොරොත්තු වෙනවද සර් මම ලක්ෂ 12ක් වාගේ මුදල බලාපොරොත්තු වෙන්නේ කීයක කොටස් කොච්චර ප්‍රමාණයක්ද 30ක් කොටස් දෙන්න බලාපොරොත්තු වෙනවා මාන්න කියන්නේ මේම ප්‍රශ්නයක් දැන් මේ අදන මේ පත්‍රිකාව නැත්තම් මේ මැගසින් සංග්‍රහව මේ ගිහිල්ලා බෙදා හරින්නේ කොහමද දැන් මේ මේ ප්‍රශ්න තියෙන්නේ සාමාන්‍යයෙන් දුෂ්කර පළාත්වල සමහර විට මේ මිනිසුන්ට යන්න බැරි පළාත්වල ඉතින් ඕක ගිහිල්ලා බෙදා හරින්නේ කොහමද මේ සර් මේක බෙදා හරින්නේ මේ ගෙවල් වල ගිහිල්ලා නෙමෙයි මේ පොදු බස් රථවල බෙදා හරින්න වෙනම කණ්ඩායමක් ඉන්නවා ඊළඟට මේ කර්මාන්ත ශාලාවල මම අර කලින් කිව්වා වගේ කර්මාන්ත ශාලාවල දේශනයක් තියෙනවා අපි සංග්‍රහ විකුණ ගැනීම පරමාර්ථයක් නෙමෙයි මේක අපේ එතන තියෙන්නේ එතන සංග්‍රහ විකුණා ගැනීම එක අදහසක් එක මේ ව්‍යාපෘතිය එක කොටසක් විතරයි නමුත් අනිවාර්ය නැහැ අපිට ඕනේ මේ ව්‍යාපෘතිය විකුණා ගන්න එතනදී අපේ සංකල්පය විකුණා ගන්න ඕනේ ඒ සංකල්පය විකුණා ගැනීම හරහා අනිවාර්යෙන්ම 100ක් 80ක් වගේ ප්‍රමාණයෙන් මම දන්නවා මේ සංග්‍රහයට ආකර්ෂණය වෙනවයි කියලා මේ මැගසින් එක නැත්තම් මේ මේ සංග්‍රහව හරි කෙනාට ලැබෙනවද නැද්ද කියලා අපි දන්නේ නැහනේ කොහොමද දන්නේ සර් එතන මං හිතන්නේ නැහැ එහෙම ගැටලුවක් මතුවේ කියලා දැන් සර් මං දන්නා සර් කියන්නේ මේක ප්‍රචාරණයක් දීලා ජනතාව දැනුවත් කිරීම සම්බන්ධයෙන් කතා කරලා නමුත් සර් අද මේ දේවල් ප්‍රචාරණය කරන්න විශාල වියදමක් අපිට දරන්න සිද්ධ වෙනවා අනිත් එක මාධ්‍ය ලෝකයේ තියෙන විශාල තරංකාරීත්වයක් ඉතින් මේ ප්‍රචාරණයට ඒ වගේ වියදමකුත් යනවා ප්‍රචාරණයට අද වියදම් කරන දේ මෙවැනි දේකට අපි ගොඩනගෙන ව්‍යවසායකින් හැටියට ප්‍රචාරණයට වියදම් කිරීම නිෂ්ඵලයි කියලා මගේ තර්කය. මොකද ප්‍රචාරණේ නියම ප්‍රචාරණේ තමයි අපේ කණ්ඩායම ජනතාව අතරට ගිහිල්ලා කතා කරන්නේ. රංජිත් මේ මේ සංකල්පයම මේ ඔන්ලයින් සිස්ටම් මේකින් කරගන්න බැරිද? SMS සර්විස් එකක් වගේ. පුළුවන් සර් එහෙම දෙයකටත් යන්න පුළුවන්. නමුත් අපේ මේ සාමාන්‍ය ජනතාව මේ කොච්චර වුණත් මං හිතන්නේ තවමත් ඒගොල්ලන්ට සමීප මේ මේ අතට අවුෙඩ මේ හරිම ලෙන්ගතු මෙන්න මේ කඩදාසි මාධ්‍ය තරම් මං හිතන්නේ ඒ මාධ්‍යත් එක්ක ජනතාව මේ තරම් ලෙන්ගතුකමක් ඇති කියලා. තවම බහුතරයක් මම කියන්නේ සාමාන්‍යයෙන් තරුණ පරම්පරාව නම් ඔය මාධ්‍ය එක්ක බොහොම සම්බන්ධයි. නමුත් අර අපි ආවරණය කරන්න බලාපොරොත්තු වෙන ඒ සාමාන්‍ය ජනතාවට ඒක එතරම් ජනප්‍රිය වෙයිද කියන සැකේ තියෙනවා මොකද අද ගොඩාක් දේවල් ඔන්ලයින් හරහා මේ ෆෝන් එක ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා ගොඩක් දේවල් මම මේ වැඩසටහන තුලත් දැක්කා ගොඩක් මේකත් ඒ විදිහට දිනු කරන්න ඉදිරියට වඩාත් චාන්ස් එකක් තියෙනවා කියලා මට හිතෙනවා ඔව් එහෙම යන්නත් පුළුවන් අපිට දැන් මගේ මාධ්‍ය මුද්‍රිත මාධ්‍ය නිසා මම විශේෂයෙන්ම මං හිතන්නේ ඒකයි ඒක ටිකක් මට කියන විදිහට ටිකක් පුළුල් දැන් කාලේ බලනකොට මේ SMS වගේ අර මේ මහත්මයා කිව්වා වගේ මේ වඩා කාර්යශීලී කාර්යක්ෂම ක්‍රමවේද තියෙනවා. ඉතින් ඒ වගේ මේ සංකල්පයකට මේක ගලපලා කරන්න කැමතිද? පුළුවන් සර් එහෙමත් කරන්න මම එකඟයි මට ඒ ගැන පුළුවන් විශේෂයෙන්ම වෙනම හිතන්න ඕනි නමුත් කරන්න පුළුවන් මම කැමතියි කැමති නම් මං කැමති මේ සාකච්ඡා කරලා ඉදිරියට ඒ විදිය සංකල්පයකට ආයෝජනය කරන්න ඔව් මම මේකට පුල් ඔව් මේ මේ ප්ලෑන අනුව අමාරුයි ආයෝජනය කරන්න හැබැයි අපි ආයෝජනයට අපි සැලැස්මක්
ඔබතුමාත් එක්ක හදුවට පස්සේ එකතු වෙලා අපිට පුළුවන් ආයෝජනයක් කරන්න. මට ගොඩක් සතුටුයි මේ වගේ සංකල්පයකට බැඳෙන්න පුළුවන්කමක් දුන්න එකට. රයිට් ඔබට ධන්යවාද. ඔබ ඉතා දක්ෂ ලෙස ඔබ ඉදිරිපත් කිරීම කරා ඇත්තු පස් දෙනාට. නමුත් ඇත්තු පස් දෙන ආයෝජනයක් කළේ නැහැ. අදහස් දුන්නා මේක වෙනස් කරගන්න විදිහක් ගැන. මොකද හිතෙන්නේ? මම බොහොම සන්තෝසයි. ඒ අදහස් දීමත් එක්ක මං හිතන්නේ ආයෝජනයක් ඉදිරියේදී එනවා. එන බව මම දැක්කා. හැංගෙනවා. මේ වෙලාවේ ස්වාධීන රූපවාහිනී සේවය ඔස්සේ මේ ඇත් පවුර නරඹන ලක්ෂ සංඛ්‍යාත ප්‍රේක්ෂකයන් අතර යම් කිසි කෙනෙක් සිටින්න පුළුවන් රංජිත් මහත්මයාගේ මේ සමාජ ව්‍යාපාරයේ ආයෝජනය කරලා මේ පවතින විදියට හරි අලුත් විදිහකට හරි ආයෝජනය කරලා දියුණු කරන්න කැමැත්තෙන්. ඉතින් ඔබට අපි ආරාධනා කරනවා දැන්ම අපත් සමග සම්බන්ධ වන්න. අපට පුළුවන් රංජිත් මහත්මයාව ඔබ සමග සම්බන්ධ කරන්න. රංජිත් මහත්මයා ඔබට ජය.